ඔයා හිතනවද ඔයාගේ ඔය වටේ තියෙන දේවල් ඔයා ළඟ ඉන්න කට්ටිය හැමෝම ඇත්ත කියලා? එහෙනම් මේ වීඩියෝ එකෙන් පස්සේ ඒක වෙනස් වෙයි. මිමික් කෙනෙක්ට පුළුවන් ඔයාගේ ඔය වටේ තියෙන ඕනෑම දේක හැඩරුවක් ගන්න. ඔයාගේ ඇඳ, අල්මාරිය, මේසේ, කෙටියෙන්ම කිව්වොත් ඔයාගේ මොබයිල් ෆෝන් එක පවා වෙන්න පුළුවන් මේ මිමික් කෙනෙක්ට. හැබැයි මෙයාලගේ භයානකම දේ තමා මෙයාලට ඔයාලගේ ළඟ ඉන්න කෙනෙක්ගේ හැඩරුව ගන්නත් පුළුවන්. හැඩරුව විතරක් නෙමේ, එයාගේ කටහඬ මතකයන් පවා මෙයාට අනුකරණය කරන්න පුළුවන්. ඔයාගේ හොඳම යාළුවා, ඔයාගේ සහකාරයා, ඔයාගේ පවුලේ කෙනෙක් විදියට ඕනම වෙලාවක මෙයාට ඔයාගේ ඉස්සරහා ඉන්න පුළුවන්. ඔයා හිතුවට මේ ඔයා අඳුරන කෙනෙක් කියලා, එයා ඇත්තටම වෙන කෙනෙක් වෙන්නත් පුළුවන්. මිමික් කෙනෙක්ව අඳුර ගන්න පුළුවන් ලේසිම විදිය මෙයාලට කවදාවත් මිනිස්සුන්ගේ හැඟීම් අනුකරණය කරන්න බෑ. මෙයාලගේ ඇස්වල එහෙම ලොකු හිස් බවක් හරි ලොකු දීප්තියක් හරි තියෙනවා. ඒ හරහා මිමික් කෙනෙක්ව අඳුර ගන්න පුළුවන්. ලෝකයේ සැඟවිච්ච මෙන්න මේ වගේ දේවල් දැනගන්න දැන්ම අපිව ෆලෝ කරන්න. ඊළඟට ඕනේ මොකද්ද කියලා කමෙන්ට් කරන්න අමතක කරන්නත් එපා..